අද ලෙසන් එක නම් ගොඩක්ම වැදගත් ලෙසන් එකක්. ඉතින් මේ ලෙසන් එක ඔයා හරියට අල්ලගත්තොත් ප්‍රැක්ටිකලිම ඔයාට මේ ලෙසන් එක ප්‍රයෝජනෙට ගන්න පුළුවන් අවස්ථා ඕන තරම් එන්න පුළුවන්. හිතන්න ඔයා ටවුන් එකේ ඇවිද යනකොට ෆොරින කෙනෙක් ඔයා ළඟට ඇවිල්ලා ඉංග්‍රීසි වලින් මොනවද අහනවා. කොහොම හරි එයා අහන්නේ මෙන්න මේ තැනට යන පාර කොහොමද කියලා. ඔයාට ඒ ෆොරින කතා කරපු විදියෙන් තේරුණා එයා කොහේ හරි තැනක් තමයි අහන්නේ කියලා. හැබැයි ඔයාට ඒ තැනට යන විදිය එයාට හරියට ඉංග්‍රීසි වලින් ප්‍රකාශ කරගන්න බෑ. ඒ වගේ වැඩ ඕන තරම් වෙලා ඇතිනේ. එහෙම වෙලාවට ඔයාලා මොකද කරන්නේ? ඇහුන්නේ නෑ වගේ යනවා. නේද? හරි. කොහොම හරි සමහර අවස්ථා ඔය විදියේ එන්න පුළුවන්නේ. ඒ නිසා ඔය පාර අහනවා කියන එක සහ පාර කියනවා කියන එක ඉංග්‍රීසි වලින් පාර කියන්න සහ පාර අහන්න පුළුවන් නම් ඒක ලොකු දෙයක්. ප්‍රැක්ටිකලිම ඔයාලට ඉංග්‍රීසි ප්‍රයෝජනෙට ගන්න පුළුවන් අවස්ථාවක් තමයි මේක. ඉතින් අද ලෙසන් එක ගොඩක්ම වැදගත් වෙනවා කියලා කිව්වේ මම ඒ නිසා. So in this lesson we are going to learn how to ask for and give directions in English. Now let's see how to start a friendly conversation. අපි දැන් බලමු කොහොමද friendly conversation එකක් හරිම මිත්‍රශීලීව conversation එකක් ආරම්භ කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ හිටපු ගමන් අපිට එකපාරටම කඩා පැනලා මෙන්න මෙතනට යන්නේ කොහොමද කියලා අහන එක polite නැහැනේ. ඒ නිසා මුලින්ම අපි යාලට excuse කරන්න ඕනේ. excuse me සමාවෙන්න ඔයාට මම කරදරයක් කරා නම් කියන අදහස් තමයි මේ excuse me වල තියෙන්නේ. excuse me could you help me please? excuse me සමාවෙන්න ඔයාට පුළුවන් ද මට උදව් කරන්න? පාර අහන්න කලින් ඔන්න ඔය වගේ phrase එකක් කියලා පටන් ගන්න එක ගොඩක් හොඳයි. excuse me could you help me please? එහෙමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් excuse me I'm sorry to interrupt you. excuse me I'm sorry to interrupt you. සමා වෙන්න. ඇත්තටම මට සමා වෙන්න ඔයාට කරදර කිරීම සම්බන්ධයෙන් interrupt you. ඔයා මොන හරි වැඩක ඉන්නේ නැත්තේ ඔයාට disturb වුණ එකට. ඔයාට interrupt වුණ එකට. interrupt කියලා කියන්නේ කරදර වෙනවා, disturb වෙනවා කියන අදහස. ඔයාට disturb වුණා නම් සමා වෙන්න. sorry to interrupt you. හිතන්න ඔයා දැන් දන්නේ නැති පාරක් හොයාගෙන ගිහිල්ලා කොහොම හරි ඔයා දැන් අතරමං වෙලා තියෙන්නේ. ඒ වගේ අවස්ථාවට ඔයාට කියන්න පුළුවන් excuse me I seem to be lost. මට හිතන විදියට මම අතරමං වෙලා වගේ. Can you help me to find my way? ඔයාට පුළුවන් ද මට උදව් කරන්න මගේ මාර්ගය මට යන්න ඕන තැන හොයාගන්න? එහෙමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් excuse me I'm lost. අනේ මම අතරමං වෙලා වගේ. I'm new here. මම මෙහෙට අලුත්. ඒ නිසා මම පාරවල් ගැන එහෙම වැඩිය දන්නේ නැහැ. I'm new here. So when you're asking for the directions, you can use these phrases. ඔයා කාගෙන් හරි දැන් ඔන්න පාර අහනවා කියලා හිතන්න. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී මෙන්න මේ phrases වලින් ඕනම phrase එකක් use කරලා අදාළ තැන place එකේ නම දාලා ඔයාලට මේ phrases use කරන්න පුළුවන් හරිම සරලව. හිතන්න ඔයාලට සුපර් මාකට් එකට යන්න ඕන. ඔයාට ඒක අහන්න පුළුවන් සරලම, පහසුම, ලේසිම විදිය තමයි where's the supermarket? සුපර් මාකට් එක කොහෙද? ඒක අපි හැමෝම දන්නානේ. හැබැයි අපි තා ටිකක් ඇඩ්වාන්ස් වෙමු. Is there a supermarket around here? මේ අවට කොහේ හරි supermarket එකක් තියනවද? Is there a supermarket around here? හිතන්න ඔයා drive කර ඉන්නවා. ඔයාට මොනවා හරි fresh juice එකක් හරි මොනවා හරි supermarket එකකින් ගන්න ඕන වෙනවා. ඉක්මනටම ඔයාට ඒ දේ ගන්න ඕන වෙනවා. ඒ නිසා ඔයාට වාහනේ නවත්තලා කෙනෙක්ගෙන් අහන්න පුළුවන් excuse me සමා වෙන්න. excuse me can you tell me how to get to the nearest supermarket from here? excuse me සමා වෙන්න. ඔයාට පුළුවන් ද මට කියන්න කොහොමද මෙතන ඉඳන් ළඟම තියෙන සුපර් මාකට් එකට යන්නේ කියලා? එහෙමත් නැත්නම් ළඟම තියෙන ඔය කෑලි ඕන නැහැ. ඔයාට කෙලින්ම අහන්න පුළුවන් excuse me how to get to the nearest supermarket? excuse me සමා වෙන්න. කොහොමද ළඟම තියෙන සුපර් මාකට් එකට යන්නේ? how to get to the nearest supermarket? ඔයා drive කර ඉන්න ගමන් පාරේ යන අයගෙන් එහෙම සමහර වෙලාවට තැනක් දන්නේ නැති වුණාම අහන අවස්ථා තියෙනවානේ. ඒ වගේ වෙලාවට ඔයාලට අහන්න පුළුවන් do you know where the supermarket is? ඔයා දන්නවද සුපර් මාකට් එක කොහෙද තියෙන්නේ කියලා? do you know where the supermarket is? හිතන්න දැන් ඔයාට කොහේ හරි යන්න ඕන. අපි එක්සැම්පල් එකක් විදිහට කොළඹ කියලා ගමු. ඔන්න ඔයාට කොළඹට යන්න ඕන. ඔයා අහනවා are we on the right way to Colombo? එහෙමත් නැත්නම් are we on the right road to Colombo? මම මේ හරි පාරේ දින්නේ කොළඹ වලට යන. මට කොළඹ වලට තමයි යන්න ඕන. මම මේ හරි පාරේද යන්නේ? මම මේ යන පාර හරිද? Are we on the right road? එහෙමත් නැත්නම් are we on the right way? එහෙමත් නැත්නම් ඔයාට අහන්න පුළුවන් could you help me please? කරුණාකරලා ඔයාට පුළුවන් ද මට උදව් කරන්න? I'm looking for the bank. මම බැංකුව තමයි බලන්නේ. ඒ කියන්නේ මට බැංක් එකට තමයි යන්න ඕන. So the next context, imagine that you don't know the direction, so you can use these phrases.
හිතන්න ඔයා ඩිරෙක්ෂන් එක දන්නේ නැහැ. කෙනෙක් අහනවා සිටි සෙන්ටර් එකට. එහෙමත් නැත්නම් ගෝල් ෆේස් එකට. කොහොමද යන්නේ කියලා. හැබැයි ඔයා ඩිරෙක්ෂන් එක කියන්න දන්නේ නැත්නම් යන්නේ කොහෙටද කියලා කියන්න දන්නේ නැත්නම් එයාට යන්න අවශ්‍ය තැන ඔයා කියන්න දන්නේ නැත්නම් ඔයාට මේ වගේ phrases use කරන්න පුළුවන්. Sorry, I don't know. සමා වෙන්න මම දන්නේ නැහැ. කෙලින්ම ඔයාට කියන්න පුළුවන්. Sorry, I don't know. සමා වෙන්න මම දන්නේ නැහැ. එහෙමත් නැත්නම් පොඩ්ඩක් advanced විදියට advanced English speaker කෙනෙක් මං කියලා අනිත් අයට දැනෙන්න කියන්න ඕන නම් ඔයාට කියන්න පුළුවන්. Sorry, I'm not sure that I can help you. Sorry, I'm not sure that I can help you. මට sure නැහැ. මට විශ්වාස නැහැ. මට ඔයාට උදව් කරන්න පුළුවන් වෙයි කියලා. I'm not sure. අපි මේ sure කියන word එක සිංහලෙන් නම් pronounce කරන්නේ sure කියලා. Sure. Sure නේද? එහෙමනේ අහන්නේ නේ. හැබැයි ඉංග්‍රීසි වලදී අපි ඔක කොහොමද හරි විදිහට pronounce කරන්නේ? sure කියලා. sure. Are you sure? ඔයාට විශ්වාසද? Are you sure? ඔයාට විශ්වාසද? එහෙමත් නැත්නම් ඔයා ඩිරෙක්ෂන් එක දන්නේ නැති වෙලාවට ඔයාට කියන්න පුළුවන් sorry, I'm new here. සමා වෙන්න මම මෙහෙට අලුත්. එතනදී කියවෙනවා මම ඔයා අහන තැනට යන විදිය දන්නේ නැහැ කියන එක I'm new here කිව්වහම ඒක අර ව්‍යංගාර්ථයෙන්ම කියවෙනවා. Now let's see how to give directions. අපි දැන් බලමු කොහොමද ඩිරෙක්ෂන් එකක් දෙන්නේ වමට හැරෙන්න, දකුණට හැරෙන්න, ඔතනින් දකුණට හැරෙන්න, අතනින් වමට හැරෙන්න. ওই විදිහට ඔයාලා සිංහලෙන් නම් ඕන තරම් කියනවානේ. අපි දැන් බලමු කොහොමද මේවා ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. කෙලින්ම යන්න කියලා අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Go ahead. එහෙමත් නැත්නම් go straight. ඔය දෙකම එකතු කරලා ඔයාලට go straight ahead කියලා කියන්නත් පුළුවන්. Go straight ahead. කිලෝමීටර් 2ක් විතර ඔහොම කෙලින්ම ඉස්සරහට යන්න කියලා කියන්නේ කොහොමද? Go straight ahead for about 2 kilometers. කිලෝමීටර්ස් 2ක් විතර කෙලින්ම ඉදිරියට යන්න. මෙහෙම කිව්වොත් continue straight ahead. දිගටම ඉදිරියට යන්න. Continue straight ahead until you get to the color lights. ඒ කියන්නේ ඔයා color lights ගාවට එනකන්ම කෙලින්ම ඉස්සරහට යන්න. කෙලින්ම යන්න කොහෙන්වත් හැරෙන්න එපා. කෙලින්ම ඉස්සරහට යන්න color lights හම්බ වෙනකන්. දකුණට හැරෙන්න වමට හැරෙන්න කියලා කියන්නේ කොහොමද? Turn right, turn left. Turn right at the first turning කිව්වොත් තියෙන පළවෙනි හැරවුමෙන්ම දකුණට හැරෙන්න. හැබැයි මෙහෙම කිව්වොත් turn right at the second turning. දෙවන හැරවුමෙන් දකුණට හැරෙන්න. Turn left at the first turning. වමට හැරෙන්න පළවෙනි හැරවුමෙන්. Turn left at the second turning. දෙවන හැරවුමෙන් වමට හැරෙන්න. Turn right after you pass the bank. Turn right after you pass the bank. හිතන බැංක් එක තියෙනවා. Turn right after you pass the bank. බැංක් එක පාස් කළා විතරයි ඔයා දකුණට හැරෙන්න. When you see the bank on your left hand side, turn right. ඔයාගේ බැංකුව ඔයාගේ වම් අත පැත්තෙන් දකිනකොටම දකුණට හැරෙන්න. මෙතනදී on your left hand side කියලා කියන්නේ ඔයාගේ වම් අත පැත්තෙන්. On your left hand side. මෙතනදී on කියන preposition එක තමයි use කරලා තියෙන්නේ. එහෙනම් left hand side එකෙන් බැංක් එක දකිනකොටම turn right. දකුණට හැරෙන්න. Take the first right කිව්වොත් දකුණු පැත්තට හරවන පාරවල් ගොඩක් ඇති. ඒ හරවන්න තියෙන දකුණු පැත්තට හරවන්න තියෙන පාරවල් වලින් පළවෙනියටම තියෙන දකුණු පැත්තට හරවන්න තියෙන හැරවුමෙන් හරවන්න හැරෙන්න කියලා කියනවා. Take the second right දෙවනියට දකුණු පැත්තට හරවන්න තියෙන මාර්ගයෙන් හරවගෙන යන්න. Take the second left කිව්වොත් දෙවනියට හම්බ වෙන වම් පැත්තට තියෙන පාරෙන් හරවගෙන යන්න. Pass the school. පාසල පාස් කරගෙන යන්න. Pass the school. Go straight ahead. Pass the school. කෙලින්ම ඉස්සරහට යන්න. Pass the school. පාසලත් පාස් කරගෙනම යන්න. Go over the bridge. පාලමෙනුත් යන්න. Go over the bridge. පාලමෙනුත් යන්න. ඒ කියන්නේ පාලම හරහාත් යන්න. Go over the bridge. Cross the color lights and go ahead. Color lights හරහා මාරු වෙලා කෙලින්ම ඉදිරියට යන්න. Cross the color lights and go ahead. Color lights පාස් කරගෙන color lights හරහා කෙලින්ම ඉස්සරහට යන්න. හිතන්න දැන් ඔනවාගේ ඩෙස්ටිනේෂන් එකට ආවා කොහොමද අපි කියන්නේ දැන් ඔන්න ඔයාට අවසානයේදී සුපර් මාකට් එක ඔයාගේ වම් පැත්තෙන් හම්බ වෙයි. Finally you will see the supermarket on your left hand side. ඔයාගේ වම් අත පැත්තෙන් අවසානයේදී ඔයාට සුපර් මාකට් එක හම්බ වෙයි. හිතන්න දැන් ඔයා කාගෙන් හරි පාර අහනවා. හැබැයි ඔයාට යා කියන දේවල් පැහැදිලි මදි මොනවා හරි හේතුවක් නිසා. ඒ වගේ වෙලාවට ඔයාලට කියන්න පුළුවන් sorry I couldn't catch you. සමා වෙන්න මට ඔයා කියන දේවල් තේරුනේ නැහැ. මට ඔයා කියන දේවල් පැහැදිලිව තේරුනේ නැහැ. මට ක්ලියර් මදි ඔයා කියන දේවල්. I couldn't catch you. හිතන්න හෙමින් කතා කරන කෙනෙක් කියා පොඩ්ඩක් හයියෙන් කතා කරන්න කියලා අපි කොහොමද කියන්නේ? Could you please speak up a little bit?
could you please speak up a little bit? කරුණාකරලා පොඩ්ඩක් සද්දේ වැඩි කරලා කතා කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් ඔයාට කෙලින්ම කියන්න පුළුවන් can you say that again? ඔයාට ආපහු එක කියන්න පුළුවන්ද? එහෙමත් නැත්නම් can you repeat it? ඔයාට ආපසු එක කියන්න පුළුවන්ද? මතක තියාගන්න repeat වලට පස්සේ ආපහු අපි ආයි again දාන්නේ නැහැ. can you repeat it again කියලා කියන්නේ නැහැ. මොකද repeat වලම නැවත කියනවා. නැවත again කියන වචනය තියෙනවා. ඒ නිසා can you repeat it? ඔයාට ඒක ආපහු කියන්න පුළුවන්ද? can you repeat it again කියලා කියන්න එපා. So when you're going to finish your conversation, you can use these phrases. ඔයාගේ conversation එක අවසන් කරනකොට මේ phrases use කරන්න පුළුවන්. අවසානයේදී මෙතනදී ඔයාලගේ gratitude එක මෙතනදී පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ ඔයා thank කරන්න ඕන මේ කරපු උදව්වට. Thank you so much for helping me. මට උදව් කරාට ගොඩක් ස්තුතියි. Thank you so much for helping me. එහෙමත් නැත්නම් මේක පොඩ්ඩක් expand කරලා elaborate කරලා කියනවා නම් thank you so much for spending your valuable time for me. Thank you so much. ඔයාගේ වටිනා කාලය මං වෙනුවෙන් වැය කරාට. So guys, I hope this lesson would be really important for you. මොකද daily conversations වලදී නිතරම මේ phrases, vocabulary ඔයාලට අත්‍යවශ්‍යම වෙනවා. කාගෙන් හරි පාර අහන්න English වලින් සහ කාට හරි පාර කියන්න English වලින්. එහෙනම් ඔයාලා මේ phrases, මේ vocabulary, මේ හැමදේම හොඳට practice කරලා තියාගන්න. So let me know your ideas and thoughts in the comment section. See you soon in my next videos. Bye. Lots of love for you.